pH අගය 5.7ට වඩා අඩු. pH අගය 5.7ට වඩා අඩු. ඕනෑම වර්ෂාපතනයක් pH අගය 5.7ට වඩා අඩු ඕනෑම වර්ෂාපතනයක් අම්ල වැසි ලෙස හැඳින්වේ. අම්ල වැසි ලෙස හැඳින්වේ. ලංකාවට අම්ල වැසි කියන එක ඒ තරම් ගැටලුවක් නෑ. හේතුව ලංකාව ඒ තරම්ම කාර්මීකරණයකට නතු වෙච්ච රටක් නෙමෙයි. හැබැයි මේ ළඟදී අර නැමගිනි ගත්ත එකේ හින්දා නම් බලපෑමක් ආවා. කියන්නේ ඒකටම ලෝකයේ බොහෝ කාර්මීකරණයට ලක් වූ ප්‍රදේශයන්හි ලෝකයේ බොහෝ කාර්මීකරණයට ලක් වූ ප්‍රදේශයන්හි මෙය බලවත් පාරිසරික ගැටලුවකි. මෙය බලවත් පාරිසරික ගැටලුවකි. එතකොට වර්ෂා ජලය වායුගෝලය තුලින් ගමන් කිරීමේදී ඒ වායුගෝලයේ වායු දූෂක විදියට සල්ෆර් වල ඔක්සයිඩ් සහ නයිට්‍රජන් වල ඔක්සයිඩ් අඩංගු වෙනවා නම් මේ සල්ෆර් ඔක්සයිඩුයි නයිට්‍රජන් වල ඔක්සයිඩුයි දිය වෙලා නයිට්‍රික් සහ සල්ෆරික් හැදෙනවා. තව එකක් තියෙනවා කාබන් ඩයොක්සයිඩ් කොහොමත් වායුගෝලයේ තියෙනවා. මේ කාබන් ඩයොක්සයිඩ් වැසි ජලයේ කොහොමත් දිය වෙනවා. ඒ දිය වුණාම ඇදෙනවා H2CO3 කාබනික් අම්ලය. හැබැයි මෙයා දුබල අම්ලයක් දුර්වල අම්ලයක්. එතකොට මෙයාගෙන් දායකත්වයක් ලබාගෙන දෙන්නේ අම්ල වර්ෂ තමයි. අම්ල වර්ෂ සඳහා මෙයාගේ දායකත්වයක් ලැබෙන්නේ නැහැ. මේ සඳහා ප්‍රබලවම දායක වෙන්නේ ඇත්තටම කිව්වොත් මෙන්න මේ කියන සල්ෆියුරික් අම්ලය තමයි අම්ල වැසි සඳහා ප්‍රබලම දායකත්වයක් දෙන්නේ. අම්ල වැසි වලට ප්‍රබලම දායකත්වයක් දෙන්නේ මේ කියන සල්ෆියුරික් අම්ලය. ලියන්න ටියුට් එකේ දැන් තියෙන ලියා ගන්න පුළුවන්. वर्षा जलय दूषणයට ලක් වූ පරිවර්තී ගෝලය තුලින් वर्षा जलය दूषණයට ලක් වූ පරිවර්තී ගෝලය තුලින් वर्षा जलය दूषණයට ලක් වූ පරිවර්තී ගෝලය තුලින් ගමන් කිරීමේදී එහි අඩංගු නයිට්‍රජනීය ඔක්සයිඩ් හා සල්ෆර් ඔක්සයිඩ් වැසි ජලයේදී නයිට්‍රික් අම්ලය සහ සල්ෆියුරික් අම්ලය නිපදවේ. නයිට්‍රික් අම්ලය සහ සල්ෆියුරික් අම්ලය නිපදවේ. මෙම අම්ල වලින් ආම්ලික වූ
මෙම අම්ල වලින් ආම්ලික වූ pH අගය 5.7ට අඩු 5.7ට අඩු වැසි අම්ල වැසි ලෙස හඳුන්වනු ලැබේ. අම්ල වැසි ලෙස හඳුන්වනු ලැබේ. අරලකුණ දාලා ලියා ගන්න. අම්ල වැසි සඳහා සල්ෆියුරික් අම්ලය මගින් ලබා දෙන දායකත්වය වඩාත් ඉහළ අගයක් ගනී. ඔන්න අම්ල වැසිය තියෙන ආකාරය. එතකොට මේ අම්ල වැසි පාලනය සඳහා විවිධ පියවර ගන්න ඕනේ හේතුව මේ අම්ල වැසිය මගින් ඇති කරන බලපෑම ඉතාමත්ම විශාලයි. එහෙනම් ටියුට් එකේ ඊගාව පිටුව අංකය 11 අම්ල වැසිවල අහිතකර බලපෑම. ටියුට් එක නැති ලියා ගන්න මාතෘකාව. අම්ල වැසිවල අහිතකර බලපෑම. අම්ල වැසිවල අහිතකර බලපෑම. සාමාන්‍යයෙන් අම්ල වැස්සක් ගත්තාම මේකෙන් කාර්මික, කෘෂිකාර්මික ඔය කියන සියලුම දේවල් වලට හානි වෙනවා. කර්මාන්ත වශයෙන් ගත්තාම අපිට ලෝහ කර්මාන්ත ආශ්‍රිත දේවල් කියනවා. අම්ල නිසා විකාදනය වේගවත් වෙනවා. කෘෂිකාර්මික අපි භවෝග තියෙන ඒවාට අම්ල වැසි වැටිච්චාම ඒවායේ ලපටි කොටස් විනාශ වෙලා ප්‍රභා සංශ්ලේෂණ ධාරිතාවය අඩු වෙනවා. එන්න ආහාර ප්‍රශ්න ඇති වෙනවා. මොනවා හරි ප්‍රතිමා වර්ග තිබ්බොත් එimhe ඔය කිරි කරුණු ප්‍රතිකා අරමුම වදිනවනේ. පිළිම වර්ග. ඒකට ඒවා විකාදනයේ වේගවත් වෙනවා. ඊළඟට ජලයට වැටිච්චාම ජලය ආම්ලික වෙනවා. ජලය ආම්ලික වුණාම ඒ ජලජ පරිසරවල ප්ලවාංග වර්ධනය අක්‍රමවත් වෙලා ජලජ ජීවීන්ට හානි වෙනවා. ඇතැම් ආකාර වද වෙලා යන්න ඉඩ තියෙනවා. ඊළඟට අපි අම්ල වැස්සකට නිරාවරණය වුණොත් එහෙම අපේ ඇස් වලට, හමට, ඉසකෙස් වලට සෞඛ්‍යමය ගැටලු ඇති වෙනවා. ඔන්න ඔය ආකාරයේ කරුණු කීපයක් තියෙනවා. මම මෙතන කරුණු 5කට විතර ඉඳ තියලා තියෙනවා. සාමාන්‍ය මේවා ඉතින් මතක තියාගෙන යන්න ඕනේ ඍජුවම ප්‍රශ්නයකට නගනවා. ලියන්න ඒ අඩේ පළවෙනි එක ටියුට් එකේ තියෙන පළවෙනි කරුණ. අම්ල වැසි මගින් ජලජ පද්ධතිවල අම්ල වැසි මගින් ජලජ පද්ධතිවල ආම්ලිකතාවය ඉහළ යෑමෙන්
මත්ස්‍ය ශාක සහ ප්ලවාංග මත්ස්‍ය ශාක සහ ප්ලවාංග ගහණය විනාශ වීම සිදුවේ. මත්ස්‍ය ශාක සහ ප්ලවාංග ගහණය විනාශ වීම සිදුවේ. එමෙන්ම ඒවායේ ස්වභාවික ප්‍රභා සංශ්ලේෂණ ධාරිතාවයන් ස්වභාවික ප්‍රභා සංශ්ලේෂණ ධාරිතාවයන් වෙනස් වීමෙන් ජලජ ජීවීන්ට ආහාර හිඟවේ. ජලජ ජීවීන්ට ආහාර හිඟවේ. ඊළඟට අම්ල වැසි වැටිච්චාම පසට අම්ල වැසි වැටිච්චාම වැටෙන්නේ සල්ෆියුරික් සහ නයිට්‍රික් නේ. මේ පසේ තියෙනවා ලවණ වර්ග තියෙනවා. මේ ලවණ මේ අම්ලත් එක්ක දිය වෙලා ලවණ හොදගෙන යනවා. එතකොට මේවා ශාක වලට අවශ්‍ය කරන ලවණ වලින් තොරයි. එන්නේ නිසරු වෙනවා. ඒක ප්‍රභා සංශ්ලේෂණය සඳහා ඍජුවම බලපානවා. පස නිසරු වෙනවා. දැන් ඊගාව කරන්න. දෙවෙනි කාරණය අම්ල වැසි නිසා පසෙහි අඩංගු බොහෝමයක් ලවණ දියවීමෙන් පසෙහි ගුණාත්මක භාවය අඩුවන අතර එම පෝෂක ජලාශවලට එකතු වීමෙන් ජලාශ සුපෝෂණයට ලක්වේ. ඒ කියන්නේ අධික ලෙස ඇල්ගී වර්ධනය වෙනවා. ජලාශ සුපෝෂණයට ලක්වේ. ඊළඟට අපි ගත්තොත් එහෙම හුණුගල් ආශ්‍රිත පරිසර පද්ධති වලට කොරල් පරවලට ඊගාවට කෘතිමව නිපදවලා තියෙන ලෝහ භාණ්ඩ පාලම් වාහන මෙන්න මේ අම්ල වැසි වලට නිරාවරණය වුණාම ඒවායි විකාදනය වේගවත් වෙනවා. දැන් තුන්වෙනි එක හුණුගල් ආශ්‍රිත පරිසර පද්ධති කොරල් පර ලෝහ පාලම්
මෝටර රථ ආදී ලෝහමය මෙවලම් අම්ල වැසිවලට නිරාවරණය වීමෙන් විකාදනය වේගවත් වේ. ඊළඟට අපි ගත්තොත් එහෙම කැල්සියම් කාබනේට් ව්‍යුහ තියෙනවනේ. මෙන්න මේ කැල්සියම් කාබනේට් අම්ලත් එක්ක ප්‍රතික්‍රියා කරොත් මේවයින් කාබන් ඩයොක්සයිඩ් මුක්ත වෙනවා. එතකොට මේ කාබන් ඩයොක්සයිඩ් පරිසරයේ ඉහළ යන ගිය සතියේ කතා කරා හරිතාකාර ආචරණය සහ ගෝලීය උණුසුම්කරණය සඳහා හේතු වෙනවා කියලා. එහෙනම් අම්ලවැසි වක්‍රාකාරයෙන් ගෝලීය උණුසුම්කරණය සහ හරිතාකාර ආචරණය සඳහා හේතු වෙනවා. එහෙනම් ලියන්න ඊගාවෙක කැල්සියම් කාබනේට් වලින් සාදන ලද ව්‍යුහ වියෝජනය වීම නිසා කැල්සියම් කාබනේට් වලින් සාදන ලද ව්‍යුහ වියෝජනය වීම නිසා වායුගෝලීය කාබන් ඩයොක්සයිඩ් සාන්ද්‍රණය ඉහළ යයි. මේ නිසා හරිතාගාර ආචරණය ගෝලීය උණුසුම්කරණය වැනි පාරිසරික අර්බුද ඇතිවේ. ඊළඟට අපි ගත්තොත් එහෙම ශාකයක ලපටි කොටස් වලට මෙන්න මේ අම්ල වැසි වලින් අහිතකර ලෙස බලපෑම් ඇති වෙනවා. එතකොට ඒවායේ තියෙන පෘෂ්ඨයන් පිච්චිලා ප්‍රභා සංශ්ලේෂණ ධාරිතාවය අඩු වෙනවා. එතකොට ඒක ආහාර අර්බුද ඇති කිරීම සඳහා හේතු වෙනවා. එළිය දීගාවෙක ශාකවල හරිතමය කොටස් වලට හානි ඇතිවීමෙන් ප්‍රභා සංශ්ලේෂණය අඩාල වී ජීවීන්ට ආහාර අර්බුද ඇති කෙරේ.
ඔයාලා දන්නවා සුඛජීවී පාඩමේදී සුඛජීවීන්ගෙන් දිලීර ගත්තාම ඒගොල්ලෝ වඩාත් ප්‍රිය කරන්නේ ආම්ලික මාධ්‍යයට. සුඛජීවීන් වැඩිපුරම වර්ධනය සඳහා ප්‍රිය කරන්නේ සුඛජීවීන් අතරින් දිලීර වැඩිපුරම ප්‍රිය කරන්නේ ආම්ලික මාධ්‍යය. ඊට පස්සේ ආම්ලික වුණාම අම්ලවැසි වලින් අනිකුත් සුඛජීවීන්ගේ හිතකර සුඛජීවීන්ගේ පැවැත්මට අහිතකර වෙනවා. ඒතකොට පුස් වර්ග ඒව මේවා තමයි වැඩිපුර වැඩෙන්නේ. ඒක එතකොට අපිට කෘෂිකාර්මික වශයෙන් ගත්තාම අවාසිදායක තත්ත්වයක් තමයි තියෙන්නේ. ඒකත් ලියන්න පුළුවන් ඊගාව. ලියන්නේ නැහැ ඊගාව කරන්න. පසෙහි ආම්ලිකතාවය පසෙහි ආම්ලිකතාවය ඉහළ යෑමෙන් පසෙහි ආම්ලිකතාවයේ ඉහළ යෑමෙන් ඇතැම් ශුද්ධජීවී ගහන ඇතැම් ශුද්ධජීවී ගහන විනාශ වන අතර ඇතැම් ශුද්ධජීවී ගහන විනාශ වන අතර එමගින් වියෝජන ක්‍රියාවලි සහ එමගින් වියෝජන ක්‍රියාවලි සහ නයිට්‍රජන් තිරකිරීමේ ක්‍රියාවලි නයිට්‍රජන් තිරකිරීමේ ක්‍රියාවලි අඩපණ වේ. අඩපණ වේ. ඊළඟට පස සහ ජලයේහි ආම්ලිකතාවය වෙනස් වීමෙන් ඇතැම් ජීවී විශේෂ වඳ වී යාමකට ලක්වේ. ඇතැම් ජීවී විශේෂ වඳ වී යාමකට ලක්වේ. අවසාන කරුණ අම්ලවැසි වලට නිරාවරණය වීම නිසා මිනිසා ඇතුළු නොයෙකුත් ජීවි විශේෂවලට සෞඛ්‍යමය ගැටලු ඇති කෙරේ. වරන් ඇතුළේ දාගන්න සම හිසකෙස් පෙනානු ආශ්‍රිත සෞඛ්‍ය ගැටලු.
සම හිසකෙස් පෙනහළු ආශ්‍රිත සෞඛ්‍යයක ඇතුළු. right. දැන් අපි අම්ල වැස්සක් කියන්නේ මොකක්ද කියන එක දන්නවා. අම්ල වැස්සකින් ඇතිවන අහිතකර බලපෑම් දන්නවා. ඊළඟට යන්නේ අම්ල වැසි පාලනය කිරීම. ටියුට් එක නැති අය ලියා ගන්න මාතෘකාව අම්ල වැසි පාලනය කිරීම. අම්ල වැසි පාලනය කිරීම. right. මෙතන ප්‍රධාන වශයෙන්ම එනම් පාලනය කරන්න ඕනේ සල්ෆර් වල ඔක්සයිඩ්, සල්ෆර් ඩයොක්සයිඩ්, සල්ෆර් ට්‍රයිऑක්සයිඩ් වායුගෝලයෙන් නිදහස් වෙන එක. NO, NO2, N2O මෙන්න මේ වගේ වායු පරිසරයට නිදහස් කිරීම ඕම කරන්න ඕනේ. එහෙම නැත්නම් පාලනය කරන්න ඕනේ. මේවා වැඩිපුරම එන්නේ පොසිල ඉන්ධන දහනය නිසා. මේවා වැඩිපුරම එන්නේ පොසිල ඉන්ධන දහනය නිසා. එහෙනම් අපිට එක්ක පොසිල ඉන්ධන භාවිතය අඩු කරන්න ඕනේ. ඒ හින්දා තමයි රජයෙන් රුපියල් 20කින් විතර පෙට්‍රල් වැඩි කරේ. අම්ල වැසි පාලනය කරන්න. එහෙම නැත්නම් මෙන්න මේගොල්ලෝ භාවිතාව අඩු කරන්න ඕනේ. එහෙම නැත්නම් මෙතන මෙයාගෙන් එනවා සල්ෆර්. සල්ෆර් ප්‍රතිශතය අඩු කරන්න ඕනේ. නයිට්‍රජන් ප්‍රතිශතය අඩු කිරීම සඳහා ඉන්ධන පූර්ණ දහනයකට ලක් කරන්න ඕනේ. එතෙන්දී නම් නයිට්‍රජන් නැදෙන්නේ ඉන්ධනවල තිබිලා නෙමෙයි නයිට්‍රජන් නැදෙන්නේ. වායුගෝලීය නයිට්‍රජන් තියෙනවා. අධික උෂ්ණත්වයේ පීඩනය හමුවේදී මෙන්න මේ කියන නයිට්‍රික් ඔක්සයිඩ් කියන එක නිර්මාණය වෙනවා වාහන එන්ජින් තුල. මේවා එහෙම නැත්නම් මේවා වාහන වලින් නැත්නම් කර්මාන්ත ශාලා වලින් පිරියම් කරලා වායුගෝලයෙන් නිදහස් කරන්න ඕන. මෙන්න මේ කියන කාරණා ටික ඔක්කොම වැටෙන්නේ පොසිල ඉන්ධන හා සම්බන්ධයි. ඒ හින්දා අම්ල වැසි පාලනය කිරීම සම්බන්ධයෙන් මොන හරි ලියන්න આવොත් එහෙම ඒ වගේ මේකෙන් එන ප්‍රශ්න හරි ලේසි පරිසර රසායනයේ. කාට හරි ලේසියෙන් ලකුණු ටිකක් එකතු කරගන්න ඕනේ නම් ඉස්සල්ලාම අල්ලගන්න වෙන්නේ රචනා ප්‍රශ්න පත්‍රයේ කෙමිස්ට්‍රි කොටස. ඒකට පැය භාගයකට වඩා අඩු කාලයකදී සාර්ථක විදිහට උත්තර ලියා ගැනීම හැකියාව තියෙනවා. මෙන්න මේවා තමයි යවන්නේ. මේවා BST වගේනේ, ඇග්‍රි වගේනේ පාඩම් කරගෙන යන්නයි තියෙන්නේ. හරි. අම්ල වැස්ස පාලනය කිරීම. ටියුට් එක නැති අය මෙහෙම ලියන්න. ආම්ලික වායුමය ඔක්සයිඩ තියෙන අය ලියන්න එපා. ආම්ලික වායුමය ඔක්සයිඩ වරාංගෙදර දාගන්න NOx SOx X කියලා කියන්නේ මේ ගොඩක් තියෙන හින්දා NO NO2 N2O අරම ඔක්කොම තියෙන එක. NOx SOx වායුගෝලයට පාලනය වීම වායුගෝලයට නිදහස් වීම වායුගෝලයට නිදහස් වීම වායුගෝලයට නිදහස් වීම පාලනය කිරීම තුළින් අම්ල වැසි පාලනය කළ හැක. අම්ල වැසි පාලනය කළ හැක. ඒ සඳහා අංක 1 ටියුට් එකේ දාලා දිනන අංක 1 කියන එක අංක 1 බල ශක්ති සංරක්ෂණය බල ශක්ති සංරක්ෂණය බල ශක්ති සංරක්ෂණය කරන්න ඕන. කොහොමද බල ශක්ති සංරක්ෂණය කරන්නේ? එහෙනම් අපි මෙතෙන්දී අනිවාර්යයෙන්ම හයිඩ්‍රෝකාබන් ඉන්ධන දහනය අඩු කරන්න ඕන.
එතකොට ඒ තුලින් අපිට පුළුවන් වායු ගෝලයට ආම්ලික වායු ඔක්සයිඩ් වන නයිට්‍රජන් වල ඔක්සයිඩ් සහ සල්ෆර් වල ඔක්සයිඩ් නිකුත් වීම පාලනය කරනවා. එතකොට ඒවා ජලයේ දියවීම තුළින් අම්ල වැසි ඇතිවීම අඩු කරන්න පුළුවන්. දැන් දෙන අංකයක බල ශක්ති සංරක්ෂණය කියලා ඉරි කැලක් ගහලා යටින් ලියාගමු පැහැදිලි කිරීම. මේ සඳහා හයිඩ්‍රෝකාබන් ඉන්ධන දහනය හයිඩ්‍රෝකාබන් ඉන්ධන දහනය අවම කළ යුතු වේ. හයිඩ්‍රෝකාබන් ඉන්ධන දහනය අවම කළ යුතු වේ. එමගින් වායු ගෝලයට සල්ෆර් වල ඔක්සයිඩ් සහ නයිට්‍රජන් වල ඔක්සයිඩ් පිටවීම අවම කළ හැක. සල්ෆර් වල ඔක්සයිඩ් සහ නයිට්‍රජන් වල ඔක්සයිඩ් පිටවීම අවම කළ හැක. මේ සඳහා වඩාත් කාර්යක්ෂමතාවයෙන් ඉහළ ඉන්ධන හෝ විකල්ප ඉන්ධන භාවිතා කළ යුතු වේ. right. අපි දන්නවා ඉන්ධන වල තියෙනවා සල්ෆර්. මේ සල්ෆර් කන්ටෙන්ට් එක සල්ෆර් ගොඩාක් අඩංගු වෙන්නේ පෙට්‍රෝල් වල. පෙට්‍රල් ඔක්ටේන් 95 ගත්තොත් එයාගේ සල්ෆර් කන්ටෙන්ට් එක අඩුයි 92 වලට වඩා. හැබැයි වැඩි තියෙන්නේ ලංකාවේ 95 දැන් ආයේ 180 ගාණක් වෙනවා. එතකොට මිනිස්සු ඒ වලට යොමු වෙන්නේ නැහැ. වාහන තියෙන අය 95 ගගා හිටියනම් දැන් 92 වලට එනවා පෙට්‍රල් ගණන් එන්නේ. හැබැයි පරිසරයට වෙන බලපෑම වැඩි. ඒකෝනේ මෙන්න මේ පෙට්‍රල් වල තියෙන සල්ෆර් ප්‍රමාණය අඩු කරන්න ඕනේ. ඒකට අපි කියනවා ඉන්ධන නිර්සල්ෆීකරණය කියලා. දැන් ලියාගන්න දෙවෙනි එක ඉන්ධන නිර්සල්ෆීකරණය. ඉන්ධන නිර්සල්ෆීකරණය. right ලියන්න ඒ යටතේ
පෙට්‍රෝලියම් පිරිපහදුවේදී පෙට්‍රෝලියම් පිරිපහදුවේදී පෙට්‍රෝලියම් පිරිපහදුවේදී පෙට්‍රෝලියම් ඉන්ධන තුල අඩංගු වන පෙට්‍රෝලියම් ඉන්ධන තුල අඩංගු වන සල්ෆර් ප්‍රමාණය අවම කිරීම සල්ෆර් ප්‍රමාණය අවම කිරීම නිර්සල්ෆීකරණය හෙවත් නිර්සල්ෆීකරණය හෙවත් සල්ෆර් හරණය සල්ෆර් හරණය ලෙස හඳුන්වයි. සල්ෆර් හරණය ලෙස හඳුන්වයි. එමගින් පරිසරයට සල්ෆර් ඩයොක්සයිඩ් එමගින් පරිසරයට සල්ෆර් ඩයොක්සයිඩ් එමගින් පරිසරයට සල්ෆර් ඩයොක්සයිඩ් නිකුත් වීම අවම කර නිකුත් වීම අවම කර අම්ල වැසි සඳහා සල්ෆර් වලින් ලබා දෙන දායකත්වය අම්ල වැසි සඳහා සල්ෆර් වලින් ලබා දෙන දායකත්වය පාලනය කළ හැක. තුන්වෙනි එක දහන එන්ජින් සඳහා නව තාක්ෂණික ක්‍රමවේද හඳුන්වා දීම. දහන එන්ජින් සඳහා නව තාක්ෂණික ක්‍රමවේද හඳුන්වා දීම. දහන එන්ජින් සඳහා නව තාක්ෂණික ක්‍රමවේද හඳුන්වා දීම. ඔයගොල්ලෝ දන්නවා සමහරක් වාහන දැන් අලුතෙන් එන වාහනවල එන්ජින් එක තියෙනවා. ඊළඟට මේ එන්ජින් එකේ සයිලන්සරේට සම්බන්ධ කරලා තියෙන විශේෂ ෆිල්ටර් එකක්. ඊට පස්සේ තමයි එන්ජින් එකේ සයිලන්සරේ එළියට එන්නේ. මෙතන ඇත්තටම තියෙන්නේ උත්ප්‍රේරක පරිවර්තකයක්. මෙතනින් පුළුවන් ඔය කියන සල්ෆර් ඩයොක්සයිඩ් සහ NO නයිට්‍රික් ඔක්සයිඩ් වගේ දේවල් වැඩිපුර එනවා නම් එන්ජින් එකේ කාර්යක්ෂමතාවය වෙනස් කරනවා. ඒකට ඔටෝමැටික් හදලා තිනවා ඔක්සිජන් ලැබෙන ප්‍රමාණය වැඩි කරන්න ඒ වගේ ක්‍රමවේද තියෙනවා. ඊට අමතරව මෙන්න මෙතනින්
මේන රසායනිකයන් එක්ක මොන හරි ෆිල්ටර් ක්‍රමයකට දාලා පෙරා හැරීමක් සිද්ධ කරනවා. ඒකලා මේ අපවාතයේ අඩංගු වන සල්ෆර් ඩයොක්සයිඩ් සහ නයිට්‍රජන් ඔක්සයිඩ් ප්‍රමාණය අඩු කරනවා. මෙන්න මේකට කියනවා නව තාක්ෂණික ක්‍රමවේද හඳුන්වා දීම කියලා. එහෙනම් මේ ක්‍රමයේ මගින් එන්ජින් එකේ අපවාදයේ ලෙස අඩංගු වන සල්ෆර් ඩයොක්සයිඩ් සහ නයිට්‍රජන් ඔක්සයිඩ් අඩු කරගන්න පුළුවන්. හැබැයි ලංකාවේ මේ ෆිල්ටර් එක සුද්ධ කරන්න රුපියල් 18000ක් හෝ ඒ ලෝකේ ලොකු ගාණක් යනවා. ඒ හින්දා මිනිස්සු කරන්නේ මේක බ්ලොක් වෙච්චාම එන්ජින් එක ස්ටාර්ට් කරන්න දෙන්නේ නැහැ වාහනේ. එන්ජින් එක යතුරු කැරකුවට ඕක පුෂ් කරාට ස්ටාර්ට් වෙන්නේ නැහැ. බ්ලින්ක් කරනවා බල්බ් එක. ඉතින් අපේ අය කරන්නේ ෆිල්ටර් එක සුද්ධ කරනවා වෙනුවට මෙතනින් බටේ කපනවා මෙතනින් බටේ කපනවා මේක බයිපාස් කරනවා. කිසිම ප්‍රශ්නයක් නැහැ වාහනේ ස්ටාර්ට් වෙලා යනවා. ඒකල මේකේ තියෙන සෙන්සර් එක ගලවලා දාපුවම ඉවරයි. ඉතින් ලංකාවේ මිනිස්සු ජපානයට වඩා දක්ෂයි ඒක. දැන් ලියන්නේ ඊගවට දහන එන්ජින් වලට නව තාක්ෂණික ක්‍රමවේද ලබා දීම. ලියන්නේ මෙහිදී උත්ප්‍රේරක පරිවර්තක වෙනි උපාංග දහන එන්ජින් තුලට යෙදීමෙන් රථවාහන අපවාතයේ අඩංගු වන සල්ෆර් හි ඔක්සයිඩ් සහ නයිට්‍රජන් හි ඔක්සයිඩ් අවම කළ හැක. අන්තිම එක හතරවෙනි එක පොසිල ඉන්ධන වෙනුවට විකල්ප ඉන්ධන භාවිතය. පොසිල ඉන්ධන වෙනුවට විකල්ප ඉන්ධන භාවිතය. පොසිල ඉන්ධන වෙනුවට විකල්ප ඉන්ධන භාවිතය. පොසිල ඉන්ධන වෙනුවට ගන්න පුළුවන් ඕනේ නම් සූර්යාලෝකයේ ඒක සූර්ය තාපය ගන්න පුළුවන්. ඊට පොළවෙන් ලබා ගන්න පුළුවන් භූගර්භ තාපය. පොළවේ තියෙන උණුසුම යොදා ගන්න පුළුවන්. ඊට සුළං ගන්න පුළුවන්. ඊළඟට සූර්ය විකිරණ ගන්න පුළුවන්. තාපය වගේම විකිරණ. ඊළඟට ගන්න පුළුවන් සාමාන්‍ය සූර්ය කෝෂ. ඒ වගේ දේවල් පාවිච්චි කරලා එහෙම නැත්නම් tidal waves මුහුදු උදම් රළ පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ කියන්නේ මුහුදේ ඇති වෙන රැලි ස්වභාවය. ඒකේ චාලක ශක්තිය ආශ්‍රයෙන් යොදා ගන්නත් පුළුවන්. right. එහෙනම් ලියමු යටතේ විදුලිය සුළම් බලය
මුහුදුරල මුහුදුරල භූගර්භතාපය භූගර්භතාපය සහ සූර්යාලෝකය වැනි බලශක්ති ප්‍රභව වැනි බලශක්ති ප්‍රභව පොසිල ඉන්ධන වලට විකල්පයක් ලෙස භාවිත කිරීමෙන් පොසිල ඉන්ධන වලට විකල්පයක් ලෙස භාවිත කිරීමෙන් ආම්ලික වායුමය ඔක්සයිඩ් ආම්ලික වායුමය ඔක්සයිඩ් පිටවීම නතර කළ හැක ආම්ලික වායුමය ඔක්සයිඩ් පිටවීම නතර කළ හැක ඔන්න ඔය කියන කාරණා ටික වැදගත් වෙනවා අම්ල වැසි පාලනය සඳහා. එහෙනම් අපි කතා කරා හරිතාගාරාචරණය. දැන් කතා කරා අම්ල වැසි. තුන්වෙනියට අපි එනවා ප්‍රකාශ රසායනික ධූමිකාව. प्रकाश रासायनिक धूमिकाओं फोटोकेमिकल स्मोक කියන එක. යාගෙන මාතෘකාව ප්‍රකාශ රසායනික ධූමිකාව. නෝ ඩයලොග් එක ප්‍රකාශ රසායනික ධූමිකාව කියන්නේ සාමාන්‍යයෙන් මේ වගේ දවස්වල නෙවෙයි හොඳට අවුව පායලා තියෙන පැහැදිලි දවසක වායුගෝලයේ ඉහළ ස්තරයේ පවතිනවා දුඹුරු පැහැති දුමාරයක් වගේ එකක්. දුඹුරු පැහැති දුමාරයක් වගේ එකක් පවතිනවා. ඒකට තමයි කියන්නේ ප්‍රකාශ රසායනික ධූමිකාව කියන්නේ. මේක පළවෙනියටම නිරීක්ෂණය කරේ ලොස් ඇන්ජලිස් නගරේ. ඒ හින්දා ලොස් ඇන්ජලිස් ෆොග් කියලා කියනවා මේක. මොනවා නමුත් මෙතෙන්දී මේ සඳහා ප්‍රබල වශයෙන් දායක වෙන්නේ නයිට්‍රජන් ඔක්සයිඩ්. ඒත් එක්කම හයිඩ්‍රෝකාබන් දහනය. මොනාරි හයිඩ්‍රෝකාබන් එකක් ගත්තාම මේ විදිහේ කාබන් දාමයක් තියෙනවා. මේ පැත්තේ මොකක් හරි OH හරි මොකක් හරි H හරි එස්ටරයක් හරි මොකක් හරි. එතකොට මේකේ තියෙන්නේ තනිකරම කාබන් සහ හයිඩ්‍රජන් දාමයක් තමයි මේ තියෙන්නේ. අන්න ඒ විදිහේ හයිඩ්‍රෝකාබන් දාම. එහෙම නැත්නම් චක්‍රීය කාබනික සංයෝග. බෙන්සීන් වල අඩංගු වන කාබනික සංයෝග වගේ දේවල් මෙන්න මේ ප්‍රකාශ රසායනික ධූමිකාවට වැදගත් වෙනවා. මෙන්න මේ ප්‍රකාශ රසායනික ධූමිකාව කියන්නේ මිනිස්සුන්ට ඒ තරම් හිතකර එකක් නෙමෙයි. මේක නිරාවරණය වෙච්චාම කැස්ස ඇති වෙනවා. ඇස්වල දෙවිල්ල ඇති වෙනවා. සමහරක් අයට කලන්තය හැදෙනවා. මෙන්න මේ ගැන තමයි අපි පොඩ්ඩක් කතා කරන්න ලෑස්ති වෙන්නේ. ටියුට් එක නැති අය ලියා ගන්න මේ විදිහට. මීදුම සහ මීදුම සහ විෂ වායුන්හි මීදුම හා විෂ වායුන්හි
දුමාර සම්මිශ්‍රණයක් ලෙස දුමාර සම්මිශ්‍රණයක් ලෙස ප්‍රකාශ රසායනික දූමිකාව ප්‍රකාශ රසායනික දූමිකාව හැඳින්විය හැක. හැඳින්විය හැක. ටියුට් එක තියෙන අය ලියා ගන්න ප්‍රකාශ රසායනික දූමිකාව යනු කියලා අනිත් අය මෙහෙම ලියන්න. මෙය ඉහළ වායුගෝලයේ ඇතිවන දුඹුරු පැහැති ඉහළ වායුගෝලයේ ඇතිවන දුඹුරු පැහැති එයසෝල් දුමාරයකි. එයසෝල් දුමාරයකි. එයසෝල් දුමාරයකි. ඒකනම් ලියන්න වායුගෝලයේහි දෘශ්‍යභාවය අඩු කරමින් වායුගෝලය පුරා ව්‍යාප්තව පවති. තමනේ ලංකාවේ නම් මේක බලා ගන්න පුළුවන් වෙන්නේ කොළඹ ප්‍රදේශයේ නුවරත් ඇතැම් විට බලා ගන්න පුළුවන් නුවර කර්මාන්ත ශාලා තියෙන ඉඳ නෙවෙයි නුවර ටවුන් එක තියෙන්නේ එහෙනම් වලකේ හින්දා. ඒකටම ලියන්න මෙය බහුලවම නිරීක්ෂණය කළ හැක්කේ අධික ලෙස කාර්මීකරණයට ලක් වූ නගරවලට ඉහළිනි. ටියුට් එක තියෙන අය ලියන්න ඕනේ අනිත් අය ලියා ගන්න. එමෙන්ම මෙය නිරීක්ෂණය කළ හැක්කේ හිරු එළිය ඉතා හොඳින් පවතින වායුගෝලීය සංචරණය අවම වන දිනයකදීය. වායුගෝලීය සංචරණය අවම වන දිනයකදීය.
පෘථිවිය තියෙනවනේ මේ විදිහට පෘථිවි මට්ටම. මෙන්න මේ හරියේදී තියෙනවා විවිධාකාරයේ පෙරොක්සයිඩ්. ඒ වගේම පහළ වායු වල ඉතාමත්ම අල්ප වශයෙන් තියෙන ඕසෝන්. මෙන්න මේවා සූර්යාලෝකයේ තියෙන UV කිරණාංශයේදී වායුගෝලයේ තියෙන නයිට්‍රජන් වල ඔක්සයිඩ් එක්ක ප්‍රතික්‍රියා කරලා මෙන්න මෙයාගේ විවිධාකාරයේ පෙරොක්සයිඩ් වර්ග හදනවා. නයිට්‍රජන් වල පෙරොක්සයිඩ්. ඒ જાතියේ නයිට්‍රජන් වල පෙරොක්සයිඩ් ප්‍රධාන ආකාර දෙකක් තියෙනවා. එකක් තමයි PAN කියන්නේ. peroxy acetyl nitrate. අනිත් එක තමයි benzoyl acetyl nitrate. මෙන්න මේවා ඇවිල්ලා දුඹුරු පැහැයක් ගන්නවා. නයිට්‍රජන් වල ඔක්සයිඩ් ඇවිල්ලා දුඹුරු පැහැ. මෙන්න මේක මීදුමක් වගේ අපි කියනවා කිමිර පටලයක් විදියට පැතිරිලා තියෙනවා. එතකොට ඒකට කියනවා ප්‍රකාශ රසායනික ධූමිකාංග කියලා. එහෙනම් ප්‍රකාශ රසායනික ධූමිකාංග සඳහා බලපාන ඕසෝන් බලපාන. විවිධ කාබනික පෙරොක්සයිඩ් වර්ග බලපාන. නයිට්‍රජන් වල ඔක්සයිඩ් බලපානවා. ඒ වගේම මේ ඇසිටයිල් හෝ බෙන්සයිල් නයිට්‍රේට් කියන්නේ හයිඩ්‍රෝකාබන් වර්ග. හයිඩ්‍රෝකාබන් වර්ග එකතු වෙලා තමයි මේ කියන රසායනික සංයෝගය ඇති වෙන්නේ. හයි. ටියුට් එක තියෙන අය නම් ලියන්න ඕමනාවක් නැහැ. ප්‍රකාශ රසායනික ධූමිකාව ඇතිවන්නේ කියලා තියෙනවා නැති අය ලියා ගන්න. ප්‍රකාශ රසායනික ධූමිකාව ඇතිවන්නේ ප්‍රකාශ රසායනික ධූමිකාව ඇතිවන්නේ රතවාහන සහ කර්මාන්ත ශාලා මගින් නිකුත් කරනු ලබන දුම් මගින් වන අතර මේවා UV කිරණ හමුවේදී නයිට්‍රජන් ඔක්සයිඩ් සමග ප්‍රතික්‍රියා කරමින් ප්‍රකාශ රසායනික ඔක්සීකාරකයන් ජනනය කරයි. මෙම ප්‍රකාශ රසායනික ඔක්සිකාරක වන්නේ එකටම ලියන්න. මෙම ප්‍රකාශ රසායනික ඔක්සීකාරක වන්නේ
මෙම ප්‍රකාශ රසායනික ඔක්සිකාරක වන්නේ පහළ වායු ගෝලයේ වූ පහළ වායු ගෝලයේ වූ ඕසෝන් සහ පෙරොක්සයිඩ් වර්ගයි. ලියගන්න මේ තියෙන්නේ PAN peroxy acetyl nitrate. මේ තියෙනවා PBN peroxy benzyl nitrate. මේ සූත්‍රයත් ඕනේ. peroxy acetyl nitrate සහ peroxy benzyl nitrate. peroxy acetyl nitrate සහ peroxy benzyl nitrate. right එන ඊගාව මාතෘකාව ලියා ගන්න ටියුට් එක නැති අය. ප්‍රකාශ රසායනික ධූමිකාව ඇතිවන ආකාරය. ප්‍රකාශ රසායනික ධූමිකාව ඇතිවන ආකාරය. ටියුට් එක තියෙන අය 13 වෙනි පිටුවටයි අපි එන්නේ. සාමාන්‍යයෙන් ප්‍රකාශ රසායනික ධූමිකාව ඇති වෙන්නේ ඇත්තටම රතවාහන වලින් පිටවන එහෙම නැත්නම් කර්මාන්ත ශාලා වලින් පිටවන NO නයිට්‍රික් ඔක්සයිඩ් වායුව හින්දා. මෙන්න මෙයා වාතයේ තියෙන ඔක්සිජන් එක්ක ප්‍රතික්‍රියා කරලා හැදෙනවා NO2. එතකොට මේ NO2 කියන වායුව නැවත UV කිරණ හමුවේදී මෙන්න මෙයා බිඳ වැටෙනවා UV කිරණ හමුවේදී NO නයිට්‍රික් ඔක්සයිඩ් සමග මෙන්න මේ කියන එකක් ඇති වෙනවා. ඔක්සිජන් මුක්ත කණ්ඩකයක් ඇති වෙනවා. මෙන්න මේගොල්ලෝ ඇති වුණොත් එහෙම අපි එදා ගත්තා ක්ලෝරින් මුක්ත කණ්ඩක. මොකද මේ හරිදාගාරාචන. මේගොල්ලෝ ඇති වුණොත් මෙන්න මේ විදිය මුක්ත කණ්ඩකයි දුණා. අනිවාර්යෙන් මේවා දාම ප්‍රතික්‍රියා සඳහා දායක වෙනවා. ඒ කියන්නේ එක තැනකින් නතර වෙන්නේ මෙයා වෙනත් ප්‍රතික්‍රියාවක් ආරම්භ කරලා ওই ප්‍රතික්‍රියාව අතරතුර අහපව මෙයා හැදෙනවා. එන්නේ ප්‍රතික්‍රියාව නොකඩවා දිගින් දිගටම සිද්ධ වෙනවා. එහෙනම් මෙන්න මේක තමයි ඇත්තටම ආරම්භක පියවර වෙන්නේ. එහෙනම් මේ ක්‍රියාවලිය සඳහා මුල පුරන්නේ කවුද? NO. රත වාහන අපවාදයේ තියෙන ප්‍රධාන වශයෙන්ම මෙයා.
ඒ පොඩ්ඩක් ටියුට් එක තියෙන අය ඊට කළමනාකරණය කරගෙන ලියමු. අනිත් අයට නම් ගැටලුවක් නැහැ. කියන්නේ මේ විදිහට පළවෙනි එක. ප්‍රකාශ රසායනික දුමිකාවේ තියෙන ආකාරය අංක 1. වාහන අපවාතයෙන් පිටවන නයිට්‍රික් ඔක්සයිඩ්. ඒකේ නම දන්නවනම් NO කියලා දාගන්න නැත්නම් නම ලියා ගන්න. වාහන අපවාතයෙන් පිටවන නයිට්‍රික් ඔක්සයිඩ්. වාහන අපවාතයෙන් පිටවන නයිට්‍රික් ඔක්සයිඩ්. වායුගෝලයේදී නයිට්‍රජන් ඩයොක්සයිඩ් බවටත් ඒ කියන්නේ NO2. වායුගෝලයේදී නයිට්‍රජන් ඩයොක්සයිඩ් බවටත් මෙම NO2 සූර්ය විකිරණ හමුවේ නැත්නම් UV කිරණ හමුවේ NO සහ පරමාණුක ඔක්සිජන් බවටත් නැත්නම් ඔක්සිජන් මුක්ත කාණ්ඩක බවටත් පත් වේ. NO සහ ඔක්සිජන් මුක්ත කාණ්ඩක බවට පත් වේ. සමීකරණයක් ලියා ගන්න. මේ ප්‍රකාශ රසායනික දුමිකාව ඇතිවන ආකාරයේ සමීකරණ මතකයෙන් ලියන්න පුළුවන් වෙන්න ඕන. ඊළඟට වෙන්නේ මෙන්න මේ කියන පරමාණුක ඔක්සිජන් වායුගෝලයේ තියෙන ඔක්සිජන් එක ප්‍රතික්‍රියා කරලා හදන ඕසෝන්. ඕසෝන් කියන්නේ ඊටාත්ම අස්ථායී වායුවක්. මෙයා ඉක්මනටම වෙනත් අයත් එක්ක ප්‍රතික්‍රියා කරන්න තියෙන සම්භාවිතාවය වැඩි. ටියුට් එක තියෙන අය දෙවෙනි පේලියේ ලියන්න නැති අංක 2 කියලා දාගෙන යන්න. මෙම වියෝජනයෙන් ලැබුණු පරමාණුක ඔක්සිජන් අණුක ඔක්සිජන් සමග ක්‍රියා කර ඕසෝන් නිපදවයි. ලියන්න දෙවෙනි සමීකරණය. ඒ වගේම තමයි මෙන්න මේ පරමාණුක ඔක්සිජන් වායුගෝලයේ තියෙනවා හයිඩ්‍රෝකාබන්, මාස්පෙෂලි හයිඩ්‍රෝකාබන්. බීව දක්වන්නේ RH කියලා. ඒ වගේම වායුගෝලයේ තියෙනවා නයිට්‍රික් ඔක්සයිඩ්. මෙන්න මේ ඔක්සිජන් මුක්ත කාණ්ඩක හයිඩ්‍රෝකාබන් එක සහ වායුගෝලයේ තියෙන නයිට්‍රික් ඔක්සයිඩ් එක ප්‍රතික්‍රියා කරනවා. මෙයා මෙයත් එක්ක ප්‍රතික්‍රියා කරාම නම් NO2 වෙනවා. හැබැයි මෙයා මෙයත් එක්ක ප්‍රතික්‍රියා කරලා දෙනවා R මුක්ත කාණ්ඩක සමග OH මුක්ත කාණ්ඩක. දැන් බලන්න මුක්ත කාණ්ඩක හැදෙනවා. ඒවා ඊටාත්ම දරුණු වෙනවා. ඒකටම ලියන්න යටින්. එසේම පරමාණුක ඔක්සිජන්
හයිඩ්‍රෝකාබන් සහ නයිට්‍රික් ඔක්සයිඩ් සමග හයිඩ්‍රෝකාබන් සහ නයිට්‍රික් ඔක්සයිඩ් සමග පහත පරිදි ක්‍රියා කෙරේ. පහත පරිදි ක්‍රියා කෙරේ. එහෙනම් මෙන්න මෙයයි මෙයයි කියන්නේ. ඊළඟ පියවරේදී වෙන්නේ අංක 3 මෙන්න මෙයා. හයිඩ්‍රෝකාබන් මුක්ත කාණ්ඩ. මෙයා ප්‍රතික්‍රියා කරන වාතයේ තියෙන ඔක්සිජන් එක. ඒකල හදනවා RO2 පෙරොක්සි මුක්ත කාණ්ඩක හදනවා. මේවට කියනවා අපි පෙරොක්සි මුක්ත කාණ්ඩක කියලා. මෙන්න මේ කියන පෙරොක්සි මුක්ත කාණ්ඩක වාතයේ තියෙන NOත් එක්ක නැවත ප්‍රතික්‍රියා කරලා හදනවා පෙරොක්සි ඇසිටයිල් හෝ පෙරොක්සි බෙන්සයිල් නයිට්‍රේට්. මෙන්න මේ මිශ්‍රණය තමයි අපි කියන්නේ ප්‍රකාශ රසායනික ධූමිකාංග. එහෙනම් ලියන්න අංක 3 හයිඩ්‍රෝකාබන් මුක්ත කාණ්ඩක වාතයේ ඔක්සිජන් සමග ප්‍රතික්‍රියා කර පෙරොක්සි මුක්ත කාණ්ඩක සාදයි. වාතයේ ඔක්සිජන් සමග ප්‍රතික්‍රියා කර පෙරොක්සි මුක්ත කාණ්ඩක සාදයි. මෙන්න මේ ලියන්න තියෙනවා. පෙරොක්සි මුක්ත කාණ්ඩක හදනවා. R තිත ඔක්සිජන් RO2 තිත. මෙන්න මේ පෙරොක්සි මුක්ත කාණ්ඩක ඊගාවට වාතයේ තියෙන නයිට්‍රික් ඔක්සයිඩ් එක්ක ප්‍රතික්‍රියා කරනවා. එහෙම නැත්නම් නයිට්‍රජන් ඩයොක්සයිඩ් එක්ක ප්‍රතික්‍රියා කරනවා. හදනවා බෙන්සොයිල් සහ ඇසිටයිල් නයිට්‍රේට්. මේකට කියන්නේ මෙව පෙරොක්සි මුක්ත කාණ්ඩක වාතයේ වූ NO2 සමග ක්‍රියා කර දුඹුරු පැහැති PAN ඉරිකැලක් PBN peroxy acetyl nitrate peroxy benzyl nitrate වැනි දුමාරයක් සාදයි. ඊළඟට මේ අන්තිමට දීලා තියෙන සමීකරණය.
right ඔන්න ප්‍රකාශ රසායනික ධූමිකාවේ ඇතිවන ආකාරය. ඊළඟට අපි එනවා මේ ප්‍රකාශ රසායනික ධූමිකාවෙන් ඇතිවන බලපෑම. එහෙනම් ටියුට් එක නැති අය මාතෘකාව ලියා ගන්න. ප්‍රකාශ රසායනික ධූමිකාවේ බලපෑම. ප්‍රකාශ රසායනික ධූමිකාවේ බලපෑම. ඊයන්දී අංක 1 සෞඛ්‍යමය ගැටලු ඇති කිරීම. අංක 1 සෞඛ්‍යමය ගැටලු ඇති කිරීම. සෞඛ්‍යමය ගැටලු ඇති කිරීම. ඒ අර්ථය ලියන්න. ශ්වසන පද්ධතිය ආශ්‍රිත ආබාධ ඇති කිරීම. ශ්වසන පද්ධතිය ආශ්‍රිත ආබාධ ඇති කිරීම. දෙවෙනි එක ඇස්වල සහ නාසයේ දැවිල්ලක් ඇති කිරීම. ඇස්වල සහ නාසයේ දැවිල්ලක් ඇති කිරීම. ඔන්න සෞඛ්‍ය ගැටලු. අංක 2 කෘත්‍රිම ද්‍රව්‍යයන් වලට හානි සිදු කිරීම. අංක 2 කෘත්‍රිම ද්‍රව්‍ය වලට හානි සිදු කිරීම. කෘත්‍රිම ද්‍රව්‍යයන් වලට හානි සිදු කිරීම. Hello. right මෙතෙන්දී සාමාන්‍යයෙන් දිත්ත බන්ධන දෙනවා රබර් වල. මෙන්න මේ රබර් වල තියෙන ප්‍රත්‍යාස්ත ගුණ විනාශ කරන්න හේතු වෙනවා මේ ප්‍රකාශ රසායනික ධූමිකාවේදී ඇති වෙනවනේ ඕසෝන් අණ්ඩය. ඊළඟට වර්ණවත් සංයෝගවල වර්ණ විරංජනීය කිරීම සඳහා හේතු වෙනවා. කියන්නේ දුර්වර්ණ කරනවා. ඇඳුම් එහෙම. එනල් ලියන්නේ යටතේ. ඕසෝන් මගින් රබර් වල ඕසෝන් මගින් රබර් වල ව්‍යුහය විනාශ කරමින් ව්‍යුහය වෙනස් කරමින් ඒවායේ ශක්තිමත් භාවය අඩු කරනු ලබයි. ඒවායේ ශක්තිමත් භාවය අඩු කරනු ලබයි. ඒ අංක 2 රෙදිවල වර්ණ විරංජනය කරමින් රෙදිවල වර්ණ විරංජනය කරමින් ඒවා අවර්ණ කරනු ලැබේ. නැත්නම් දුර්වර්ණ කරනු ලැබේ. ඒවා දුර්වර්ණ කරනු ලැබේ. තුන්වෙනි එක වායු ගෝලයට බලපෑම් ඇති කිරීම. වායු ගෝලයට බලපෑම් ඇති කිරීම. පෙරොක්සි ඇසිටයිල් නයිට්‍රේට් සහ පෙරොක්සි බෙන්සයිල් නයිට්‍රේට් කියන්නේ දුමුරු පැහැති දුමාර. මේවා තියෙනකොට වායු ගෝලයේ පාරදෘශ්‍යභාවය මොකද වෙන්නේ? අඩු වෙනවා.
ලියන්න යටදී PAN සහ PBN PAN සහ PBN වැනි සංයෝග දුඹුරු පැහැති දුමාරයක් ඇති කරන බැවින් දුඹුරු පැහැති දුමාරයක් ඇති කරන බැවින් දුඹුරු පැහැති දුමාරයක් ඇති කරන බැවින් වායු ගෝලයෙහි පාරදෘශ්‍ය භාවයට බලපෑම් ඇති වේ. පාරදෘශ්‍ය භාවයට බලපෑම් ඇති. හතරවෙනි බලපෑම ආහාර නිෂ්පාදනය අඩාල කිරීම. ආහාර නිෂ්පාදනය අඩාල කිරීම. සාමාන්‍යයෙන් ප්‍රකාශ රසායනික ධූමිකාව ඇවිල්ලා ශාකවලට විස සහිතයි. එන්න ඒවයේ ප්‍රභා සංශ්ලේෂණයට අහිතකර ලෙස බලපාලා ආහාර නිපදවීමේ ක්‍රියාවලිය අඩපණ කරනවා. ලියන්න ඒ අර්ථය. ප්‍රකාශ රසායනික ධූමිකාව ශාකවලට විස සහිත වේ. එබැවින් ප්‍රභා සංශ්ලේෂණය සඳහා අහිතකර බලපෑම් ඇති කරනු ලැබේ. මේ නිසා ආහාර නිෂ්පාදන ධාරිතාවය අඩු වේ. ඊළඟට අපි එනවා ප්‍රකාශ රසායනික ධූමිකාවේ අවසාන මාතෘකාව. ප්‍රකාශ රසායනික ධූමිකාව පාලනය කිරීම. ලියන්න මාතෘකාව ප්‍රකාශ රසායනික ධූමිකාව පාලනය කිරීම. ප්‍රකාශ රසායනික ධූමිකාව පාලනය කිරීම. එහෙනම් මේකේ ආරම්භක පුරෝගාමීන් වෙන්නේ NO නයිට්‍රික් ඔක්සයිඩ් සහ නයිට්‍රජන් ඩයොක්සයිඩ් නේ. එහෙනම් මේ දෙන්නා වායු ගෝලයට එකතු වෙන
එක අඩු කරන්න පුළුවන් නම් අපිට ප්‍රකාශ රසායනික ධූමිකාව සෑහෙන දුරට පාලනය කරන්න පුළුවන්. මොකද මේගොල්ලෝ තමයි මේ වැඩේ ආරම්භක නියමුවන් දෙන්නේ. එහෙනම් මේගොල්ලෝ එන එක අඩු කරන්න අපිට අනිවාර්යයෙන්ම පොසිල ඉන්ධන දහනය අඩු කරන්න සිද්ධ වෙනවා. පොසිල ඉන්ධන දහනය අඩු කිරීම මගින් මෙන්න මේ අය එන එක අඩු කරගන්න පුළුවන්. දැන් ටියුට් එක නැති අය මෙහෙම ලියා ගන්න. තියෙන අය ඕනේ වායුගෝලයට नाइट्रोजन ही ऑक्साइड सह वेनත් දායක වායූන් නිකුත් වීම පාලනය කිරීම මගින් ප්‍රකාශ රසායනික ධූමිකාව ඇතිවීම පාලනය කළ හැක. මොනවද එහෙනම් ඒ සඳහා ගන්න පුළුවන් පියවර වෙන්නේ? ඉස්සෙල්ලා කිව්වා වගේම මෙතෙන්දී වාහන එන්ජින් තුනට යොදන්න පුළුවන් උත්ප්‍රේරක පරිවර්තක. ඒ උත්ප්‍රේරක පරිවර්තක යොදලා වාහනේ එන්ජින් එක තුළ පූර්ණ දහනයක් ඇති කරන්න පුළුවන්. වාහනයක එන්ජින් එකෙන් පිට වෙනවා කාබන් මොනොක්සයිඩ්, කාබන් ඩයොක්සයිඩ්. ඊළඟට නොදැවුණු හයිඩ්‍රෝකාබන්. ඒ කියන්නේ පෙට්‍රල් නම් පෙට්‍රල්, ඩීසල් නම් ඩීසල්. ඊළඟට කාබන් අංශු NO, ඊළඟට SO2. මෙන්න මේ කියන ඍජුවම දායක වෙන අය. මෙන්න මේ හයිඩ්‍රෝකාබන් සහ NO කියන්නේ ඍජුවකම දායක වෙන අය. අපිට සමහරක් ඉන්නවා දායක වායු. කියන්නේ පොඩි සපෝට් දෙන අය. අන්න ඒ අය ඔක්කොමලා පිටවීම පාලනය කරන්න සිද්ධ වෙනවා. එන ලියමු ඒ සඳහා අංක 1 වාහන එන්ජින් තුලට උත්ප්‍රේරක පරිවර්තක යෙදීම මගින් පිටවන කාබන් මොනොක්සයිඩ් නොදැවුණු හයිඩ්‍රෝකාබන් ඉන්ධන ඒ කියන්නේ කාබන් මොනොක්සයිඩ් සහ හයිඩ්‍රෝකාබන් ඉන්ධන කියන්නේ ඩීසල් පෙට්‍රල් වගේ. මෙවුවා පත් කරනවා ජල වාෂ්ප සහ කාබන් ඩයොක්සයිඩ් බවට. ජල වාෂ්ප සහ කාබන් ඩයොක්සයිඩ් බවටත් මෙන්න මේ කියන නයිට්‍රජන් වල ඔක්සයිඩ් නයිට්‍රජන් සහ ඔක්සිජන් බවට NOx වැනි අහිතකර වායුන්
NOx වැනි අහිතකර වායුන් නයිට්‍රජන් සහ ඔක්සිජන් බවටත් පරිවර්තනය කිරීම සිදු කරනු ලබයි. එහෙනම් ඔන්න රතවාහන අපවාතය පාලනය කිරීම සඳහා උත්තේජක පරිවර්තකය යොදා ගන්න පුළුවන්. අනිත් ඕනේ කරන්නේ නේද? කොහොමද ගමනවා? මොකද කරන්නේ? ලොකු පොන්නේ. right. දෙවෙනියට අපිට කර්මාන්ත ශාලා වලින් පිටවෙන වායුන් පාලනය කරන්න පුළුවන්. ඒ කියන්නේ තත්ත්ව පාලනය ක්‍රමයේදී. දැන් අංක 2 කර්මාන්තවලදී තත්ත්ව පාලන සහ පරිසර පාලන ක්‍රමයේදීමින් අහිතකර වායු වර්ග නිකුත් වීම පාලනය කිරීම. අහිතකර වායු වර්ග නිකුත් වීම පාලනය කිරීම. ඊළඟ එක තුන්වෙනි එක අපි රතවාහන නිෂ්පාදනයේදී විකල්ප ඉන්ධන පොසිල ඉන්ධන වෙනුවට විකල්ප ඉන්ධන උදාහරණයක් විදිහට ඔය ලීෆ් වගේ වාහන තියෙන්නේ විදුලියෙන් වැඩ කරන. ඊගාවට ජර්මනියේම තියෙනවා හයිඩ්‍රජන් ෆුවල් සෙල් වෙහිකල්. හයිඩ්‍රජන් වලින් පාවිච්චි දුවන්නේ වාහන. අන්න ඒ වගේ දේවල් වලට යොමු වෙනවා. කියන්නේ නම් තුන්වෙනි එක රතවාහන නිෂ්පාදනයේදී විකල්ප ඉන්ධන වර්ග සහ විකල්ප බල ශක්තියින් උපයෝගී කර ගැනීමෙන් නයිට්‍රජන් ඔක්සයිඩ් සහ අනෙකුත් හයිඩ්‍රෝකාබන් නිකුත් වීම පාලනය කළ හැක. අනෙකුත් හයිඩ්‍රෝකාබන් නිකුත් වීම පාලනය කළ හැක.
right. ඔන්න ඒ කතන්දර ටික තමයි වායුගෝලීය දූෂණය සම්බන්ධයෙන් තියෙන්නේ. ඊළඟට තින්නේ ජල දූෂණය සහ ජලයේ ගුණාංග පාරිසරික බලපෑම් සහ ජලයේ පිරිසිදු කිරීම. right. මම මේ කොටස ඊගාව දවසේ මොනවද කතා කරනවා. එතකොට බ්‍රහස්පතින්ද ජල දූෂණය සම්බන්ධයෙන් හෙට උදේට මම දැන් ක්ලාස් එක ෂෙඩියුල් කරලා දාන්නම්. හැබැයි මෙහි තියෙන தත්ත්වය මොන වගේ தත්ත්වයක් වෙයිද දන්නේ. දැනටත් හයියෙන් වැහලා ආයෙ පෑවුවා. කොහොමත් උදේ 5:00ට දානවා. පටන් ගන්න පුළුවන් මට්ටමක් තිබ්බොත් පටන් ගන්නවා. නැතුනොත් 6ට හරි කරන්න මම කොකටත් ලින්ක් එක දාන්නවා. right. දැන් ලින්ක් එක ඔක්කොටම දානවා. හෙට උදේ බලයේ පාඩමේ ඉතිරි කොටස ඉවර කරගන්න තමයි අදහස් කරගෙන ඉන්නේ. right. එහෙනම් සියලු දෙනාටම සුබ දවසක්. අදට පන්තිය මෙතනින් නවත්වනවා. Good night, Chetan. right. good night.